ඔයාගේ ඩිලීට් වෙච්ච ෆොටෝස්, වීඩියෝස්, ඩොකියුමන්ට් මේ හැම දෙයක්ම රිකවරි කරගන්න ලේසිම ක්‍රමයක් තමයි අද මේ වීඩියෝ එකේ මම ඔයාලට අරගෙන අවිල්ලා තින්නේ. ඉතින් මේ ක්‍රමයට ඔයාට හැකියාව තියෙනවා ඔයාගේ මැෂින් එකේ ඩිලීට් වෙච්ච ඕනම දෙයක් රිකවර් කරගන්න. ඉතින් අද වීඩියෝ එකේදී මම මේ දේ කරන විදිය ඔයාලට සම්පූර්ණයෙන්ම A to Z කියලා දෙනවා. ඉතින් වීඩියෝට යන්න කලින් ඔයා තාමත් Vitha Pro subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe කියන බටන් එක බලලා ඒකේ එහා පැත්තේ තියෙන bell icon එකට all කියලා දාගත්තොත් විතරයි මේ වගේ වීඩියෝස් අප්ලෝඩ් කරපු ගමන් ඔයාලට notification එකක් බලා ගන්න හම්බෙන්නේ. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව අද වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මෙන්න මේ දේ කරන්න කියලා. ඉතින් මේ දේ කරන්න ඔයා මුලින්ම ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගෙන 4DDIG Tenosea කියලා සර්ච් කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ පළවෙනියට වෙලා තියෙන ලින්ක් එකෙන් ඔයා මේ සයිට් එකට එන්න ඕනේ. ඊට පස්සේ එතන තියෙනවා data recovery කියලා. මෙන්න මේ data recovery කියන තැනට ගිහිල්ලා Windows data recovery free කියන එක ක්ලික් කරලා මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඔයාට free download කරගන්න හැකියාව තියෙනවා. මතක ඇතුව අනිවාර්යෙන් මෙන්න මේ Windows data recovery free කියන එකම ක්ලික් කරන්න. අනිත් ඒවා ක්ලික් කරොත් ඔයාට මේ දේ කරගන්න හැකියාව නැතුව යනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙනවා මෙන්න මේ ඩවුන්ලෝඩ් කරගත්ත software එක install කරගන්න. install කරගත්තට පස්සේ ඔයාලට පහසුවෙන්ම මේක open කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ software එකේ ඔයාලට බලා ගන්න හම්බෙවි share icon එකක්. මෙන්න මේ share button එක උඩ ක්ලික් කරලා මේක ඔයාගේ Twitter account එකේ හරි Facebook account එකේ හරි share කරන්න ඕනේ. ඉතින් මෙයාලා කියන විදිහට මේක එකපාරක් share කරාට පස්සේ මෙයාලා ඔයාට මෙගාබයිට් 100ක් රිකවරි කරගන්න chance එකක් දෙනවා. ඉතින් මම මේක මගේ Twitter account එකේ මේ විදිහට share කරනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේකේ ඔයා රිකවර් කරගන්න අවශ්‍ය drive එක select කරන්න. drive එක select කරලා ඉවර වෙලා ඔයාට පුළුවන් ඔයාට රිකවර් කරගන්න ඕනේ photos ද videos ද documents ද එහෙම නැත්නම් system files ද කියලා ඔයාට අවශ්‍ය කරන එක select කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන පල්ලෙහා තියෙන scan කියන තැන උඩ click කරන්න ඕනේ. ඉතින් මේක scan වෙලා ඉවරුණාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේක recover කරගන්න. මෙන්න මෙතන recover කියලා බටන් එකක් තියෙනවා. ඒ recover කියන බටන් එක උඩ ඔයා click කරාට පස්සේ ඔයාට මේක save වෙන්න ඕන location එක select කරන්න පුළුවන්. ඉතින් location එක select කරලා save දුන්නට පස්සේ ඔයා recover කරගත්ත photo එකද video එකද document එකද ඔයා දීපු location එකේ ඔයාට recover වෙලා තියෙනවා බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේක මේ විදිහට megabyte 100ක් තමයි හම්බෙන්නේ ඔයාට free recover කරගන්න. ඉතින් ඔයාට මේක සමහරවිට Facebook එකේ share කරලා බලන්න. ඒ මොනොත් ඔයාට තව megabyte 100ක් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ විදිහට ෂෙයා කරලා තමයි ඔයාට මේක ෆ්‍රී පාවිච්චි කරනවා නම් පාවිච්චි කරන්න වෙන්නේ. එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඔයාගේ ගොඩක් large file තියෙනවා නම් recover කරගන්න ඔයාට පුළුවන්. මෙයාලගේ premium version එක තියෙනවා. ඔයාලට මෙන්න මේ site එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. යම්කිසි ඩොලර් ප්‍රමාණයක් ගෙවලා ඉවරලා ඔයාට මේකේ original software එක download කරගෙන ඉවර වෙලා ඔයාලට හැකියාව තියෙනවා ඔයාගේ තියෙන large file මෙන්න මේ software එක හරහා පහසුවෙන්ම recover කරගන්න. ඉතින් මේ ක්‍රමය තමයි ඔයාට ලේසිම ෆයිල් එකක් රිකවර් කරගන්න තියෙන එකම ක්‍රමය. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ගොඩක් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. වීඩියෝට කැමති නම් ලයික් කරන්න, යාළුවන්ට බලන්න අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරන්න සහ මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් මොකක්ද කියලා අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් අද වීඩියෝ එකත් එක්ක ගිතන ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු.